Dinuka with Electro. ආයුබෝවන් ඔයාලා හැමෝටම අද මම වීඩියෝ එකකින් ඔයාලට අන්බොක්සින් එකක් තමයි ගන්නේ. මේක බවුට් එකක්, ඩිජිටල් බවුට් එකක්. අනුම මේකලු ගහලා තියෙනවා. ඔයගොල්ලෝ බවුට් කරනකොට කරන්ට් පදින්නේ නැහැ කියලා සේෆ්ටි කරලා තමයි කියලා තියෙන්නේ. එතන ඉංග්‍රීසි සහ චයිනීස් වලින් තමයි ලියලා තියෙන. මේක ඒගොල්ලෝ අප්‍රූවල් කරලා තියෙනවා ISO 9001 ඉතින් අපි බලමු මේක අන්බොක්ස් කරලා මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මේකේ ඔට් 60ක් ගහලා තියෙනවා. අපි දැන් අන්බොක්ස් කරලා බලමු මේක මොනවද තියෙන්නේ කියලා. දැන් අපි අන්බොක්ස් කරා. මේකේ බවුට් එකයි සේෆ්ටි ක්ලිප් එකකුයි තමයි තියෙන්නේ. දැන් මේ බවුට් එකේ ESD කියලා සේෆ් කියලා ගහලා තියෙනවා. ඔට් 60යි එකක් ගහලා තියෙනවා. නිල් පාට බටන් දෙකෙන් වෙන්නේ අපේ ටෙම්පරේචර් එක අඩු වැඩි කරන්න පුළුවන්. විදියට ඩිස්ප්ලේ එකක් තියෙනවා බලා ගන්න අපිට. මේකටම මේ වගේ සේෆ්ටි ගාඩ් එකක් ඒගොල්ලෝ අවලා තියෙනවා. හරි තියුණු උලක් මේකේ තියෙන්නේ. අපිට පේනවත් ඇති. අපිට බවුට් කරන්න පහසුයි. ගොඩක් මේක සේෆ්ටි තමයි ඒගොල්ලෝ බලලා තියෙන්නේ. ඉතින් දැන් අපි මේක අපි කරන්ට් එකට ප්ලග් කරලා බලමු මේක කොහොමද කරන්නේ කියලා. මැද්දකින් තමයි රතු පාට බටන් එකෙන් තමයි මේක ඔන් කරන්නේ. ටිකක් වෙලා බාගෙන ඊට පස්සේ මේක මේ විදිහට නිල් පාට ඩිස්ප්ලේ එක ඔන් වෙනවා. ඊට පස්සේ ඒකේ වටිනවා අවශ්‍ය ටෙම්පරේචර් ගන්න එවලි හදලා තිබ්බ. අපි නිල් පාට බටන් දෙකෙන් අඩු වැඩි කරගන්න පුළුවන් ටෙම්පරේචර් එක ඔයාට අවශ්‍ය විදිහට. දැන් ඔයාලට පේනවා ඇති මේක අපිට රතු පාට බටන් එක ටික් කරලා ෆැරන්හයිට් විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් දැන් මේක දැන් රත් වෙලා තියෙන්නේ තිබ්බ ෆැරන්හයිට් ගානටම. දැන් මම දැන් බවුට් කරලා බැලුවා. හොඳටම මේක බවුට් වෙනවා. හොඳටම හොඳයි ටෙම්පරේචර් එක. අපිට අවශ්‍ය ගානට මේකෙන් අඩු වැඩි කරලා ගන්න පුළුවන්. මේක ඔෆ් කරන්නේ රතු පාට බටන් එක ටික වෙලාවක් අල්ලන් ඉන්න. මේක ඔෆ් වෙනවා. දැන් මේ තියෙන ෆැරන්හයිට් ගාන එහෙම දෙපාරක් තුන් පාරක් ටික් කරපුවාම ආට සෙන්සිස් අංශ ගන්නත් ගන්න පුළුවන්. ඔයාට පුළුවන් මෙතනින් ගලවලා මේකේ ඇන් කරන කූර ගලවලාට මාරු කරගන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. ආවට ඒක පවසම් කරගන්න පුළුවන්. ඉතින් ඒ කැල්ල තමයි ගලවන්න ඕනේ. මේ කැල්ල ගලවුවම දෙකම ගලවිලා එනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් මම subscribe කරන්න, comment කරන්න, like එකක් දාන්න, share කරන්න. ඉතින් නැවත අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.